ආයිබෝන් ළමයි. ඩෑඩ් ඇඩ්වයිස් එකේ 3 වෙනි වීඩියෝ එකට අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී මම highlight කරන්න ආසයි මේ exercise නැත්නම් staying fit ඒ කියන්නේ ව්‍යායාම් සම්බන්ධය ගැන. මොකද මම හිතනවා ඒකේ benefit එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට වගේ productivity එක වැඩ කරගන්න ඕන නම් මට හිතෙනවා මේ healthy lifestyle එකක් අනිවාර්යෙන් වැදගත් කියලා. So මම fitness coach කෙනෙක් නෙමෙයි මම මේ dietitian කෙනෙක් නෙමෙයි so මම ඒ side එක දන්නේ නැහැ but මම නිකන් මේ follow කරන මේ channels වලින් උයි සහ මේ කියපු මේ research talks වල මට නිකන් තේරුණේ ඒක ලොකු වැදගත්කමක් තියෙනවා කියලා. දැන් මේක මේ සිරා TED talk එකක් පුළුවන් නම් ඒක අහන්න මේ the brain changing benefits of exercise කියලා. So මේ කරන්නේ Wendy Suzuki කියන මහාචාර්යවරිය. ඉතින් එයා මේ විශ්වවිද්‍යාලේ ඉන්නේ. ඉතින් එයා ගොඩක් විට ස්ටඩි කරන්නේ brain plasticity එකයි මේ aerobic exercises ගැන. So ඒ ගැන expert කෙනෙක් ඉන්නවා නම් please comment කරන්න මෙතන. ඒකෙන් එයා හොයාගත්තේ ඉතින් අර exercise කරන කට්ටියට ඒගොල්ලන්ගේ mood එක හොඳයි. ගොඩක් energy, memory කියන්නේ මතකයේ තියාගන්න පුළුවන් සහ attention අවධානය හොඳයි කියන එක. මම ඒකේ මේ link එකක් දාන්නම් description එකේ. So එයාට තේරුණේ මොකද එයා මේ සාමාන්‍ය ප්‍රොෆෙසර් කෙනෙක් කිව්වහම ගොඩාක් විට රිසර්ච් ප්‍රොපෝසල්ස් ලියනවා පස්සේ ටීච් කරනවා ගොඩාක් විට අර මේ එක තැන වාඩි වෙලා කරන වැඩ තමයි කරන්නේ අර මේ රිසර්ච් කරන්න ඕනේ රිසර්ච් කරනවා කිව්වත් අර සමහරට එක තැන හිටගෙන කරන වැඩ කරන්නේ ඉතින් එයාට තේරුණා එයාගේ මේ ලොකු මේ පාඩුවක් වෙනවා කියලා එයාගේ ජීවිතේ so එක්සර්සයිස් එකෙන් ඇත්තට එයා මේ ඊට වඩා හොඳ සයන්ටිස්ට් කෙනෙක් වුණා කියලා තමයි එයාගෙන් පෙන්වුවේ. දැන් මට තේරෙන විදිය ළමයි මේකයි මේ අපි දෙගොල්ලන්ටම තියෙන එකම පැය 24 right. So මට තේරුණ විදිය මේ එක්සර්සයිස් නැති පැය 24 ටිකක් වෙන හිමින් යන්නේ කඩිසර නැහැ. ඊට හැබැයි එක්සර්සයිස් තියෙන පැය 24 ඒක ලොකු වෙනසක් තියෙනවා කියලා තමයි මට තේරෙන්නේ right. මේකට මම හිතනවා මේක resting heart rate කියන එක බලපානවා කියලා. මේක මේ මම ඉස්සර ස්පෝර්ට්ස් වලට මම rowing කරා. ඉතින් ඒකට මේ ඉස්කෝ මේ කැම්පස් යන කාලේ. so එතන මේ කතා වෙනවා මේ resting heart rate ගැන. මොකද අපි සෑහෙන මේ fitness side එකෙන් අපි optimum තියාගන්න ඕනේ හින්දා. ඉතින් ඒගොල්ලන් කියන්නේ මේ දැන් සාමාන්‍යයෙන් වගේ පපුව මේ හිතමන්න ෆික්ස්ඩ් වොලියුම් එකක් ෆික්ස් පරිමාවක් මේ රුධිරය සංසරණය කරන්න එපා බ්ලඩ් සර්කියුලේෂන් වෙන්න ඕනේ. සෝ ආගේ හાર્ට් එකෙන් ඒක පම්ප් කරනවා. ඉතින් හිතන්න බලන්න ඔයා දැන් පම්ප් කරන්න පුළුවන් රේට් එකක් තියනවානේ. දැන් මීට වඩා ෆිට් කෙනෙක්ගේ හાર્ට් රේට් එක මේ මීට වඩා මේ ඒ කියන්නේ එෆිෂන්ට්ලු. ඒ කියන්නේ අඩු පම්ප්ස් වලින් එකම වොලියුම් එක යවනවලු. So normal pulse rate එක මෙතන තියෙනවා 60 to 100 beats per minute. හැබැයි fast pulse rate එකක් තියනවා කියන්නේ ඒ කියන්නේ මේ ඔයගේ හදවත ගොඩාක් මහන්සි වෙනවා කියන එක. So මේක හොඳ නැහැ. ඒ කියන්නේ මේක it's an unhealthy. හැබැයි slow pulse rate කියලා කියන්නේ මේ ගොඩාක් විට මේ athletes ලාට තියෙනවා fit and young adults මේ වෙන්නත් පුළුවන්. නැත්නම් මේ මෙඩිකේෂන් ගන්න අයගේ වෙන්නත් පුළුවන්. හැබැයි if a slow rate is not normal for you මේ මොකක් හරි ප්‍රොබ්ලම් එකක් කියලා තියෙන්නත් පුළුවන්. but ගොඩක් විට අපිට මේ ස්පෝර්ට්ස් වල කියලා තියෙන්නේ ඔයාගේ resting heart rate එක. ඒ කියන්නේ ඔයා නිදාගෙන හැරුණ ගමන් ඔයාගේ heart rate එක check කරා නම් ඒක normal එකට ටිකක් අඩු වෙන්න ඕනේ. මොකද ඒ කියන්නේ ඔයාගේ පපුව ගොඩක් මේ කඩිසරව efficiently වැඩ කරනවා කියන එක. but yeah this is මට තේරුණ විදිය. okay so මම මේ from an Islamic perspective මම කියන්න exercise කියන්නේ මොකද්ද අපිට මේ කියලා දීලා තියෙන්නේ. because අපි තේරුම් ගන්න ඕනේ අපේ ගොඩක් විට අපේ values ගන්නේ මුහම්මද් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ. so අපිට එතුමාගේ ජීවිත කතාව කියන්නේ මේ ඕනම මුස්ලිම් කෙනෙක්ගෙන් අහුවනම් කවුද ඒගොල්ලන් ආදර්ශයට ගන්න චරිතය කිව්වොත් ඒගොල්ලන් හිතන්නත් වැඩි වෙලා හිතන්නේ නැතුව කියන්නේ මුහම්මද් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් කියලා. මොකද නබිතුමා බැලුවොත් එයාගේ ජීවිත කතාව තුළ මේ spiritually mentally physically හරිම strong චරිතයක්.
ඒ වගේම මේ එක දෙයකින් නෙමෙයි යා මේ සක්සස් වුණේ. මොකද මේ මම මේක දැනගත්තේ පුංචිම කාලේ ඇත්තට මේ මගේ මද්‍රසායකේ මේ මෞලවිතුමා තමයි මට මේ කිව්වේ මේ මයිකල් හාර්ට් පොතක් ලිව්වා මේ The 100 කියලා. ඉතින් මේ මම ඒකෙච්චර සීරියස් පිට ගත්තේ නෑ මේ මම හිතුවා බොරුවක් කියනවා කියලා. ඒකේ දැන් එයා ලෝකේ ශ්‍රේෂ්ඨතම චරිතයන් 100ක් මේ ස්ටඩි කරා ඒගොල්ලන්ට රෑන්කින් එකක් දුන්නා මේ සයිඩ් එකෙන් මෙයා හොඳයි. එතකොට මේ හැබැයි මේ එකෙන් අර ටොප් නම්බර් 1 හැටියට දාලා තිබ්බේ මේ නබිතුමාව. so මේ ඒකට හේතුව මොකද එයා මේ හැම පැත්තකින්ම මේ සාර්ථකයි. කියන්නේ all round චරිතයක් හින්දා. so family man, businessman, judge, statesman, ambassador, commander in chief, spiritual leader ඒ ඔක්කොම sides ටික එයා cover කරා. so yeah මේ පුළුවන් මේ පොත Google කරලා බලන්න Michael Hart ගේ The 100. ඉතින් so we can learn a lot from him. ඉතින් අර මම අනිත් කටි කියන්නේ මම physically හරිම මේ strong චරිතයක් කියලා. so මම හදීස් ටිකක් කියන්න. එතකොට මේකෙන් තවත් පැහැදිලි වෙයි මේ how we see the world. ඉතින් එක දෙයක් තමයි මේ එක හදීසයක් තියෙනවා your body has a right on you. ඒක ආවේ දැන් එක පුද්ගලයෙක් නබිතුමා ගාවට ඇවිල්ලා කියනවා මේ එයාට වෙන්න ඕනලු මේ ඊටාම ධාර්මිකම පුද්ගලයා වෙන්න. ඉතින් එයා මේ සලාත් කරනවලු රැය පුරාම නිදාගන්නවත් නැතුව ඒ වගේම නෝම්බි අල්ලනවලු දවස පුරාම. ඒ කියන්නේ දැන් අපි අර ඊට බහිනකොට නවත්තනවනේ එයා ඒක දිග්ගටම කරනවා. ඉතින් මේ නබිතුමාට කිව්වා මේ ඔයා එහෙම කරන්න එපා. මේ මොකද මේ ඔයාගේ ඇඟට ඒ කියන්නේ ඔයාට වගකීමක් තියෙනවා ඔයාගේ ඇඟ හරියට මේ බලා ගන්න. ඔයාට වගකීමක් තියෙනවා ඔයාගේ පවුල හරියට බලා ගන්න. ඉතින් හරි වෙලාවට නිදා ගන්න මේ හොඳට මේ ඔයාගේ ඇඟ බලා ගන්න එහෙම කියලා තියෙනවා. මොකද අපේ පැත්තෙන් අපි දකින්නේ අපිට දීලා තියෙන ඇඟ ගැන අල්ලාහ් විසින් අපිට දීපු දායාදයක් හැටියට. ඒ කියන්නේ තෑග්ගක් හැටියට. ඉතින් කවුරු හරි ඔයාට තෑග්ගක් දුන්නා නම් ඔයා ඒක කුණු කරනවද? ඔයා ඒකට විස එකතු කරනවද? ඔයා ඒකට මේ ඒක හොඳට මේ බලා ගන්නවා right. ඉතින් ඒකයි මුස්ලිම් කට්ටිය අර මේ ඇල්කොහොල් මේ සිගරට් කුඩු ඒවා දාන්නේ ඒ ඇඟට දාන්නේ නැත්තේ. ඒ වගේම මේ පච්ච කොටනේ වුණත් අපි කරන්නේ නැත්තේ ඒකයි. මොකද අපි අපි විශ්වාස කරනවා අල්ලා අපිට දීපු තෑග්ග අපි මේ නිකන් මේ කුණු කරනවා කියන එක. so එහෙමයි අපි දකින්නේ. so your body has a right on you. ඉතින් ඒ හින්දා හොඳ එක්සර්සයිස් එකක් දෙන්න වගේ ඇඟට. මොකද ඒක වගේ වගකීමක්. වගේ ඇඟ මේ බලා ගන්න එක වගේ වගකීමක්. ඊළඟ එක තමයි මේ කියනවා මේ a strong believer is better than a weak believer. ඒ කියන්නේ මේ ශක්තිමත් විශ්වාසවන්තයෙක් හොඳයිලු දුර්වල විශ්වාසවන්තයෙක්ට වඩා. ඉතින් මේකයි මතක තියාගන්න මේ මුළු හදීසෙම කියවන්න ඕනේ right. strong believer is better and more beloved than a weak believer although both are good. හරි. ඒ කියන්නේ මේ strive for what will benefit you, seek the help of Allah. ඒ කියන්නේ ඔයාට පුළුවන් දේ කරන්න right. ඒ කියන්නේ මේ හොඳයි කියලා කියන්න හේතුව මොකද ශක්තිමත් කෙනෙක් දිහා බැලුවොත් ඇත්තට එයාට මේ ඩිසිප්ලින් කියලා එකක් තියෙනවා right. එයා වෙලාවට නැගිටිනවා, වෙලාවට කනවා, එක්සර්සයිස් කරනවා. ඉතින් of course එයාගේ දවස මීට වඩා productive right. මේ ඩිසිප්ලින් එක නැති කෙනෙක්ට සාපේක්ෂව. so ඒකයි එහෙම මේ අදහස් කරන්නේ. so like I said මේ පුළුවන් දේ කරන්න මේ තමාට පුළුවන් level එක කරන්න ඕනේ. ඒ වගේම මේ නබිතුමාගේ ආසම ක්‍රීඩාවන් බැලුවොත් පිහිනුම්, ස්විමින්, ආචරි. ඒ කියන්නේ දුන්නෙන් විදීම, මේ අශ්ව පිට යාම සහ මේ තමගේ පවුලත් එක්ක සෙල්ලම් කිරීම. ඉතින් මේකෙන් ඔයාලට තේරෙනවා right මේ ස්විමින් කියන්නේ ඇත්තටම සිරාම ස්පෝර්ට් එකක්. මේ මම හිතන්නේ ලංකාවේ අපි ලැජ්ජ වෙන්න ඕනේ මේ කියන්නේ දූපතක් වෙලත් අපි එච්චර මේ ස්විමින් දන්නේ නැති එක ගැන. පුළුවන් නම් ස්විමින් කරන්න. ඒක සෑහෙන්න වටිනවා. so ඊට පස්සේ දැන් මොකද්ද මං කරන්නේ right. මොකද
මම කියවන එක වැඩක් නැහැ නේ මම කරන්නේ නැත්තම්. so මම දුවනවා ඇත්තට මේ මගේ පර්සනැලිටි එක තමයි මම ආසයි මේ එන්ඩියුරන්ස් හදාගන්න. ඒ කියන්නේ දරා ගැනීමේ හැකියාව දිනු කරන්න මම සාමාන්‍යයෙන් ආසයි. ඒ කියන්නේ මම මේ මම ජිම් ගියා ඉස්සර. හැබැයි මේ ඒකේ සීන් එක මේ ඒක නැවතුවොත් මාරම විදියට ඇඟ කැත වෙනවා කියලා තමයි මට තේරුනේ. නමුත් අර දුවන එක මීට වඩා ටිකක් මේ long term කරන්න පුළුවන් කියලා තමයි මට හිතෙන්නේ. right? I mean gym යන කට්ටිය gym යන්න මේක මගේ personal choice එක. so මම ඉස්සර නිකන් මේ විනාඩි 20ක් වගේ දුවනවා. හැබැයි අර Wendy Suzuki කියන්නේ at least සතියට දවස් 3ක් at least 30 minutes කරන්න කියලා. මේ සවාට මේ දුවන එක මේ මුල් කාලේදී අමාරු නම් ඉස්සලා විනාඩි 15ක් දුවන්න, විනාඩි 10ක් දුවන්න. එහෙම ටික ටික build up කරාට පස්සේ ටික ටික ඒක push කරන්න. දැන් මම මේ සාමාන්‍ය කිලෝමීටර් 5ක් දුවනවා. මේ මම try කරන්නේ ඒක පැය භාගයට මේ දුවන්න. ඒ වගේම දුවන ගම මම මොන හරි podcast එකක් අහනවා. මම සින්දු අහන්නේ නැහැ. මම ඒක වෙනම පැහැදිලි කරන්නම් ඇයි කියලා. හැබැයි මම මේ ගොඩක් podcast interviews වගේ දේවල් වලට ආසයි. ඉතින් මම ඒව අහනවා. ඔයගලන්ටත් මේ podcast එකක් දන්නේ නැත්නම් මේ IQ Labs podcast කියලා එකක් තියෙනවා මේ සිංහලෙන් මේ ඒකට සමන් දෙන්නත් පුළුවන්. ඒ වගේම මේ දුවන එකේ මට සපත්තු දෙකයි ඕනේ වෙන්නේ. සෝ ඒක මේ ලේසි කියලා හිතුණා. ඒ වගේම මම මගේ ළමයාව මේ ඩේ කෙයාර් එකට සහ කොහේ හරි පාක් එකකට යනවා නම් මම මේ ළඟ තැනක් තියෙනවා නම් මම බයිසිකලෙන් යව ඩබල් දාගෙන ගෙනියනවා. ඒකේ තාතල්ලයක් තියෙනවා. මේ මම අර බයිසිකල් එකට මේ මැද බායකට හයි කරන්න පුළුවන් මේ ගැජට් එකක් හොයාගත්තා. එතන නිකන් සීට් එකක් වගේ. ඉතින් අර ඩබල් දාගෙන යනවා වගේ මේ කොල්ලත් එක්ක යන්න පුළුවන්. ඒක සිරා මට නම් මේ පොරත් ඒකට ආසයි මේ බෙල් එක ගහන්න දෙනවා. ඉතින් මිනිහා කතා කරනවා මාත් කතා කරනවා. ඉතින් ඒක යමුතු මාතල්ලයක් තියෙනවා. ඉතින් ලංකාවේ ඉන්නකොට මම ඇත්තට මේ බයිසිකලෙන් පැද්දා. ඒ කියන්නේ මම ලංකාව වටේ වුණත් සයිකල් එකෙන් පැදලා තියෙනවා මේ දවස් 9කින් වගේ. I mean බ්‍රේක්ස් අරගෙන. හැබැයි මේ මම ඉස්සර මේ වැඩට යනකොට වුණත් නිකන් සතියට දවස් 3ක් 2ක් වගේ මම at least මේ පදිනවා මේ බයිසිකලෙන්. ඉතින් කිලෝමීටර් 8ක් 10ක් මහ ලොකු දුරක් නෙමෙයි. but මම ඒ ටික පදිනවා මොකද මේ එතන ජිම් යන්න ඕනේ නැහනේ. මම හිතුවේ එහෙමයි. දැන් බයිසිකලයක් මේ තියනවා නම් ඔයාට වෙනම ජිම් එකට යන්න ඕනේ නැහැ. මොකද මේ ඔයා ගෙදර ඉඳන් මේ ඔෆිස් එකට ඇවිල්ලා උදේම පොඩි ෂවර් එකක් දාලා එතනම ඔයාගේ වර්ක්අවුට් එක ඉවරයි. ඒ වගේම ඔයා ගෙදර යනකොටත් තව වර්ක්අවුට් එකක් ඉවරයි. මොකද මම මේ බයිසිකලේ පදිනකොට මං සමහරට අර ට්‍රැෆික් ලයිට් එකේ කතාවට සෙට් වෙනවා අනිත් බයිසිකල් පදින අයත් එක්ක. of course මේක නිකන් මේ normal වැඩ කරන කට්ටිය මේ කීර විකුණන මිනිස්සයාද මේ නැත්තම් මේ ලියුම් බෙදෙන මිනිස්සයාද මම ඒගොල්ලන්ගේ කතා කරලා මේ අහනවා මේ කොහොමද මෙයා කරන්නේ කොච්චර දුර පදිනවද? ඒගොල්ලන් දැන් කිලෝමීටර් 20ක් 30ක් වගේ දවසට පදිනවා. සිරා I think හැබැයි ඒගොල්ලන් කියන ඒගොල්ලන් කවදාකවත් ලේසියෙන් ලෙඩ වෙන්නේ නැහැලු. so මේ හැමතිස්සෙම ඒගොල්ලන් ෆිට් හින්දා. ඉතින් ඒකයි මට තේරුනේ. දැන් අපි අර වාහනයක නැත්නම් බස් එකක හිර වෙලා යනවනේ ජිම් එකකට ඊට වඩා හොඳයි ඔය බයිසිකලෙන්ම මේ දුර ගියා නම්. ඒ වගේම මේ සති අන්තේ මම සාමාන්‍යයෙන් යාළුවෙක් එක්ක සෙට් වෙලා මේ කොහේ හරි මේ සැරිසරන්න වගේ මේ බයිසිකලෙන් පදිනවා මේ කොහේ හරි තැනකට. ඉතින් කිලෝමීටර් 20 30 50 වගේ යනවා දවසකට. ඊට පස්සේ so මම දන්නවා දැන් අම්මලා තාත්තලා මේ ළමයිට ස්පෝර්ට්ස් කරන්න සමහරට අකමැති මේ විශේෂයෙන් එක්සෑම්ස් ලියන කට්ටිය A level O level තියෙනකොට මොකද මට තේරෙනවා right ඒකේ මේ ටයිම් වේස්ටිං ඇස්පෙක්ට් එකක් තියෙනවා. මොකද ගොඩාක් මිනිස්සු ඉන්නකොට ගොඩාක් වෙලාව නාස්ති වෙනවා. මොකද කතා වෙනවා මේ සමහරට එන්න පරක්කු වෙනවා එක එක දේවල් හින්දා. ඒ වගේම travelling time එකක් තියෙනවා right. ඔය ඉස්කෝලේට යන්න ඕනේ නැත්නම් ජිම් එකකට යන්න ඕනේ මොකක් හරි ස්ටේඩියම් එකට යන්න වෙලාවකුත් යනවා. ඒ වගේම මේ ගොඩක් විට මේ හොඳ යාළුවෝ හිටියේ නැත්තම් right ඩිසිප්ලින් යාළුවෝ හිටියේ නැත්තම් සිගරට් එකක් බොන්න යනවා පස්සේ එතනම වගේ එතනින්ම තමයි වගේ පිරිහීම පටන් ගන්න right පොඩි දේවල් වලින් නැත්තම් මොන හරි ගොන් අඩක් පස්සේ යනවා. ඉතින් මේ හේතු හින්දා මට තේරෙනවා මේ දෙමව්පියන් ආස නැහැ මේ ළමයිට මේ වගේ ක්‍රීඩාවල යෙදෙන්න.
නමුත් මම කිව්වේ මේ ඔයගේ වර්ක්අවුට් එක ඔයාලට ගෙදර ඇතුලේ වුණත් කරන්න පුළුවන්. නැත්නම් එක යාළුවෙක් හරි දෙන්නෙක් තෝරගෙන කරන්න. මේ තේරෙනවනේ දැන් ඔයාලට ගෙදර ඇතුලේ වර්ක්අවුට්ස් තියෙනවා YouTube එකේ සර්ච් කරලා බලන්න විනාඩි 15 වේවා 30 වේවා. නැත්නම් ඔයාලට මේ පඩි පෙළ දිගේ උඩට ගිහිලා ආය පල්ලෙහාට එන්න පුළුවන්. ඒකත් සිරා වර්ක්අවුට් එකක්. මේ ඔයාලට මේ සමහරට මේ ඔයාලට විනාඩි 15ක් ගෙදරින් පිට දුවලා පස්සේ ආපස්සට දුවන්න පුළුවන්. ඒතකොට ආය ගෙදරටම එනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න. මේ මොකද මේ මම මේ ස්පෝර්ට්ස් චාර්ටර් කියනවා නෙමෙයි. ඒ කියන්නේ කරන්න පුළුවන් නම් කරන්න. නමුත් මට තේරෙනවා අර එක්සෑම්ස් උයි කෝස් වර්ක් වැඩි වෙනකොට මේ ඔයාට මේ කරන එක මේ අමාරුයි. මොකද මේ වෙලාව නාස්ති වෙන හින්දා. හැබැයි මම කිව්වාගේ මේ සෝගේ මේ ඔයාගේ පරිසරය ඔයාගේ ප්‍රයෝජනයට පාවිච්චි කරන්න. රයිට්? බයිසිකලයක් තියෙනවා නම් ගන්න. ගෙදර වටේ දුවන්න. මේ ළඟ තියෙන මේ කන්දක් උඩ නගින්න. එහෙම ටික ඔයා තනියම මේ try කරන්න බලන්න. So like I said මේ at least සතියට දවස් 3ක්වත් පැය භාගයක්වත් ඔයා මොන හරි exercise එකක යෙදෙන්න ඕනේ. aerobic exercise එකක්. ඔයාගේ heart rate එක up කරන exercise එකක්. එතකොට මට හිතෙනවා වගේ අනිත් දේවල් වලට වගේ පාඩම් වැඩද, පවුලේ වැඩද, රසාය වැඩද ඔක්කොම වට මේ මීට වඩා කඩිසරව කරන්න හැකියාව ලැබෙයි කියලා මම හිතනවා. එහෙනම් එච්චරයි ළමයි. බොහොම ස්තුතියි ඇහුවට ආය පාරක් හමු වෙමු. ජය වේවා.